TRU Global Education Expo ගැන ස්ටුඩන්ට්ස්ලා වගේම පේරන්ට්ස්ලාත් අපිත් එක්ක අයිඩියා ෂෙයා කරගත්තා. මේ එක පේරන්ට් කෙනෙක්ගේ අයිඩියා එක. චලෝ ඉතින් කොහොමද අද ඔයාට ඉවෙන්ට් එක දෙයක් හම්බුණාද ඉවෙන්ට් එකෙන් කොහොමද ඔයාට දැනෙන්නේ? ඔව්, ඇත්තටම මේ මෙසේ යුනිවර්සිටි එකෙන් ආපු රෙප්‍රසන්ටේටිව් ගොඩාක් ඉන්ෆර්මේෂන් දුන්නා යුනිවර්සිටි එක ගැන. ඒ එක්කම යුනිවර්සිටි එකේ තියෙන කෝසස්, පෝස්ට් ග්‍රැජුවේට් ද හොඳ, අන්ඩර් ග්‍රැජුවේට් ද, ඩොක්ටරල් කෝසස් කරනවා නම් කොයි වගේද? ඒ වගේ ගොඩාක් ඉන්ෆර්මේෂන් ඒගොල්ලෝ මේ අපිට දුන්නා. මේකට පාටිසිපේට් කරපු එකෙන් ඇත්තටම නිව්සීලන්ඩ් වලට ස්ටඩි පර්පස් එකට යන කෙනෙක්ට කොතරම් දුරට ඉන්ෆර්මේෂන් ලැබුණද කියන එක ගැන මං හරිම සන්තෝෂයි. මොකද ඕවරෝල් අයිඩියා එකක් කියන්නේ යන්නේ කොහොමද, ඉන්නේ කොහොමද, ඉවර වෙලා මොකද කරන්නේ? මොකද කරන්නේ, මාස්ටර්ස් කරනවාද, ඩොක්ටරේට් එකක් කරනවාද, නැත්නම් රෙසිඩන්ට් ඇප්ලයි කරනවා, වීසා ඇප්ලයි කරනවාද, පර්මනන්ට් වීසා ඇප්ලයි කරනවාද, ඔය වගේ ගොඩාක් ඉන්ෆර්මේෂන් මේ ඉවෙන්ට් එකේදී අපිට හම්බුණා. කොහොමද ඔයාට TRU එක ගැන දැනෙන්නේ? අපිට TRU එකට ගියාට පස්සේ මේ ප්‍රොසෙස් එක ගැන ඉන් ඩෙප්ත් නොලෙජ් එකක් ගන්න පුළුවන්. නමුත් ඒ TRU එකට ගියාට පස්සේ ලංකාවෙත් තියෙන ඔෆිස් එකක්, ඒකම නිව්සීලන්ඩ් වලට ගියොත් ඒත් ළමයින්ට උදව් කරන්න කෙනෙක් කෙනෙක් ඉන්නවා. ඒක ඇත්තටම TRU එකේ තියෙන ගොඩාක් වැදගත් advantage. Reach out to us for expert guidance on studying in New Zealand.